ආයිබෝවන් අද අපි කතා කරන්න යන්නේ අපේ රටේ අධ්‍යාපන ක්ෂේත්‍රයේ කොඳු නාරටිය වගේ වෙන ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාල පද්ධතිය ගැන. හැබැයි අපි කතා කරන්නේ හැමෝම දන්න දේවල් ගැන නෙවෙයි. මේ දෙවේන්ත පද්ධතිය තුලේ හැංගිලා තියෙන සමහර වෙලට මීට කලින් අහලවත් නැති රසවත් කාරණා ටිකක් ගැන. හරි. එහෙනම් අපි කෙලින්ම කතාවට බහිමු. මුලින්ම මේ සිස්ටම් එකට කොච්චර ලොකුද කියලා පොඩි අදහසක් ගන්න මෙන්න මේ ප්‍රශ්නෙන් පටන් ගමු. ලංකාව දැනට රාජ්‍ය විශ්වවිද්‍යාල කීයක් විතර තියෙනවද? හරි උත්තරේ තමයි 17ක්. ඔව් හරියටම 17යි. මේ කියන්නේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව, ඒ කියන්නේ UGC එක යටතේ ක්‍රියාත්මක වෙන ප්‍රධාන රාජ්‍ය විශ්වවිද්‍යාල 17ක් දැනට ලංකාවේ තියෙනවා. හිතන්නකෝ මේක රට පුරාම පැතිරලා තියෙන ලොකු නෙට්වර්ක් එකක්. හොඳයි. එතකොට මේ විශ්වවිද්‍යාල 17 මේ සම්පූර්ණ පද්ධතියම එකට වැඩ කරන්නේ කොහොමද? අපි මුලින්ම බලමු මේකේ the big picture එක. ඒ කියන්නේ සමස්තයක් විදිහට මේකේ කොච්චර ලොකුද, කොච්චර විවිධාකාරද කියලා. ඔන්න ඔය ආයතන 17 අතරේ සමහර ඒවා තියලා විශේෂයෙන්ම කැපිලා පේන. සමහර වෙලාවට ශිෂ්‍ය ගණන නිසා වෙන්න පුළුවන්, නැත්නම් ඒ වගේ ඉතිහාසය නිසා, එහෙමත් නැත්නම් ඒ ආයතන කරන විශේෂ කාර්යභාරය නිසා. අපි බලමු ඒ වගේ කීපයක් ගැන. හරි. එහෙනම් මෙහෙම අහමු. මේ විශ්වවිද්‍යාල ඔක්කොම අතරින් වැඩිම ශිෂ්‍ය සංඛ්‍යාවක් ඉන්න, ඒ කියන්නේ ලොකුම විශ්වවිද්‍යාලය මොකක්ද? මේක ඇත්තටම ගොඩක් දෙනෙට තියෙන ප්‍රශ්නයක්. උත්තරේ සමහර විට ටිකක් පුදුම හිතේවි. ඒ තමයි ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය. ඇයි ඒ? හිතන්න ජොබ් එකක් කරන ගමන් එහෙම නැත්නම් වෙනත් හේතු නිසා කැම්පස් එකකටම ඇවිත් ෆුල් ටයිම් ඉගෙන ගන්න බැරි දහස් ගානකට උසස් අධ්‍යාපනයට දොර ඇරලා දෙන්නේ මේ විවෘත විශ්වවිද්‍යාලය. ඒ දුරස්ථ අධ්‍යාපන ක්‍රමය නිසා තමයි ශිෂ්‍ය ගහණයෙන් මේක ලොකුම තැන වෙලා තියෙන්නේ. මෙතන තියෙන කතාව හරිම රසවත්. බලන්න මේ සංසන්දනය. එක පැත්තකින් ශිෂ්‍ය සංඛ්‍යාවෙන් ලංකාවේම ලොකුම විශ්වවිද්‍යාලය, ඒ කියන්නේ විවෘත විශ්වවිද්‍යාලය. අනිත් පැත්තෙන් මේ සිස්ටම් එකට අලුතෙන් එකතු වුණු, ඒ කියන්නේ 2021 දී පටන් ගත්ත වවුනියා විශ්වවිද්‍යාලය. මේ දෙකෙන්ම අපිට පේනවා මේ පද්ධතිය කොයිතරම් විවිධාකාරද කියලත්, ඒ වගේම තාමත් මේක වර්ධනය වෙමින් පවතිනවා කියලත්. හරි. අපි මෙච්චර වෙලා කතා කරේ ආයතන ගැන. හැබැයි ඉතින් මේ ආයතන කියන්නේ නිකම්ම ගොඩනැගිලි නෙවෙයි නේ. මේවා පිටිපස්සේ හිටපු, මේවා ගොඩනගන්න මහන්සිලුණු, දැක්මක් තිබුණු චරිත ඉන්නවා. අපි දැන් බලමු ඒ වගේ කිහිප දෙනෙක් ගැන. උදාහරණයක් විදිහට ගමු දකුණේ ප්‍රධානම උසස් අධ්‍යාපන මධ්‍යස්ථානය වෙන රුහුණු විශ්වවිද්‍යාලය. කවුද දන්නවද මේක ආරම්භ කරන්න මුල් වුණු ප්‍රධානම චරිතය? ඒ තමයි වෙන කවුරුත් නෙමෙයි. ඒ කාලේ මුදල් ඇමති විදියට හිටපු රොනීද මිල් මහතා. දකුණු පළාතටම කියලා වෙනම විශ්වවිද්‍යාලයක් හදන්න ඕන කියන දැක්ම ඇත්තක් බවට පත් කරන්න මූලික වුණේ එතුමා තමයි. ඊළඟ කෙනා ගැන නම් අහලා පුදුම හිතේ. මුළු ලෝකෙම දන්න විද්‍යා ප්‍රබන්ධ රචකෙක්, අනාගතවාදියෙක් සර් ආතර් සී ක්ලාක්. එතුමා ලංකාවේ විශ්වවිද්‍යාලයක කුලපති, ඒ කියන්නේ චාන්සලර් විදියට කටයුතු කරලා තියෙනවා. මොකක්ද මේ විශ්වවිද්‍යාලය? ඒ තමයි මොරටුව විශ්වවිද්‍යාලය. හිතන්නකෝ, ඒකෙන් පේනව නේද ලංකාවේ අධ්‍යාපන පද්ධතියට ලෝක මට්ටමේ කොයි වගේ පිළිගැනීමක් තිබුණද කියලා? හරි. දැන් අපි මේ සම්පූර්ණ සිස්ටම් එකම පාලනය කරන ආයතනය, ඒ කියන්නේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව UGC එක ගැන පොඩ්ඩක් බලමු. මෙතන නායකත්ව ගැන කතා කරද්දී විශේෂ සිදුවීම් දෙකක් තියෙනවා. එකක් තමයි ක්ෂණිකා ගිරිමුරේ මහත්මිය එහි පළවෙනි සභාපතිනිය විදියට පත්වීම. ඒක ඉතිහාසගත සිදුවීමක්. වර්තමානයේ මේ තනතුර දරන්නේ මහාචාර්ය කපිල සිරිවිරත්න මහතා. අපි ආයතන ගැන, ඒවා පාලනය කරන අය ගැන කතා කළා. හැබැයි මේ හැම දෙයකම හදවත වගේ ඉන්නේ කවුද? ඒ තමයි ශිෂ්‍ය ප්‍රජාව. ඉතින් දැන් අපි බලමු ශිෂ්‍ය ජීවිතයට කෙලින්ම බලපාන කාරණා වගේම මේ සම්පූර්ණ පද්ධතියම ඈත අතීතයට දිවෙන උරුමය ගැන. රුපියල් 10000ක්. මේ ගාන දකිද්දී සමහර විට පොඩි ගානක් වගේ පෙනෙන්න පුළුවන්. හැබැයි විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්ට නම් මේක ලොකු හයක්. මේ තමයි ගොඩක් දෙනෙක් දන්න මහපොළ ශිෂ්‍යාධාරයේ වර්තමාන වටිනාකම. මේ පද්ධතියේ ඉතිහාසය හිතනවට වඩා ගොඩක් පරණයි. මෙන්න බලන්න රසවත් කරුණු දෙකක්. එකක් තමයි ලංකාවේ පළවෙනි වෛද්‍ය විද්‍යාලය විදියට සැලකෙන්නේ පොළොන්නරුවේ තිබුණු ආලාහන පිරිවෙන. ඒ කියන්නේ අපේ උසස් අධ්‍යාපනයේ මුල් කොච්චර ගැඹුරුද කියලා. ඒ වගේම නූතන ඉතිහාසයේ කොළඹ විශ්වවිද්‍යාලයේ දම්බානේ ගුණවර්ධන මහතා සේවය කරනෝ විශ්වවිද්‍යාලයක සේවය කරපු පළවෙනි ආදිවාසී ගුරුවරයා විදිහට. මේක ඇත්තටම අපේ ඉතිහාසයේ වැදගත් සලකුණක්. ඉතින් හිතන්න අතීතයේ පොළොන්නරුවේ තිබුණු එකම එක වෛද්‍ය විද්‍යාලයකින් පටන් අරගෙන අද වෙනකොට රට පුරා පැතිරුණු නවීන විශ්වවිද්‍යාල 17ක දැවන්ත පද්ධතියක් දක්වා ඇවිත් තියෙන මේ ගමන ඇත්තටම පුදුම හිතන තරම්.
හොඳයි. ආලාහන පිරිවෙනේ ඉඳන් මේ දක්වා ආපු මේ ගමන. ඉතින් මීළඟට කොහාටද? කෘත්‍රිම බුද්ධිය, ඒ කියන්නේ AI වගේ දේවල් එනකොට, ලෝකයේ ආර්ථිකය වෙනස් වෙනකොට, රැකියාව වෙළඳපොළ සම්පූර්ණයෙන්ම අලුත් වෙනකොට අපේ විශ්වවිද්‍යාල පද්ධතියේ ඊළඟට ලියවෙන පරිච්ඡේදය මොන වගේ එකක් වෙයිද? ඒක ඇත්තටම අපි හැමෝම ටිකක් හිතන්න ඕන ප්‍රශ්නයක්.